සූරත් පරිදි හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ ටෙක්මනි YouTube channel එකට. මම අද මේ වීඩියෝ එක කරන්න බලාපොරොත්තු වෙන්නේ කලින් මම MC011 restriction එක ගැන කරපු වීඩියෝ එකේදී වැදගත්ම පොයින්ට් එකක් මම කරුණා. ඒ පොයින්ට් එක කවර් කරන්නයි මේ වීඩියෝ එක කරන්නේ. මේකට කලින් මම වීඩියෝ එකක් කරා MC011 restriction එක ගැන. හැමෝටම ඉස්සරහට කරන වෙන MC011 restriction බීතිකාව කියලා. ඉතින් ඔයාලා දැන්නවත් ඒ වීඩියෝ එක බලලා ඇති. ටෙක්මනි YouTube channel එකේ playlist වල ගිහලා බලන්න eBay MC011 ගැන මම වෙනම playlist එකක් පටන් ගන්න තියෙනවා. ඒකේ පළවෙනි වීඩියෝ එකේදී මම MC011 එන්නේ කුමන හේතුවක් නිසාද මේ restriction එක අපිට එන්න කලින් අපි කරන්න ඕනේ කොහොමද මේකෙන් බේරෙන්න, ඒ ගැන සම්පූර්ණ විස්තරයක් මම කරලා තියෙනවා. ඉතින් ඒකෙදී මට මගේ අරුණක පොයින්ට් එකක් තිබුණා. මගේ අරුණ එන්නේ පොයින්ට් එක තමයි අද මම මේ වීඩියෝ එකෙන් ගේන්නේ. ඉතින් ඔයාලා දැනටමත් මේ වීඩියෝ එක බලලා ඉද කියලා මම විශ්වාස කරනවා. මේ වීඩියෝ එක ඔයාලා දැනටමත් බලලා නැත්නම් කරුණාකරලා ගිහලා මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් බලලා ඉන්න. මොකද MC011 අපිට කොයි වෙලේ අපේ account එකට එයිද දන්නේ නැහැ. ඒ නිසා මේ වීඩියෝ එකත් බලලා මේ වීඩියෝ එක බලන්න ඉන්න. මේ වීඩියෝ දෙක බැලුවොත් ඔයාලට මේ MC011 ඉන්න කලින් මේකෙන් බේරලා ඉන්න පුළුවන් වෙයි. මම ඊළඟ වැඩි විස්තරයක් කියන්නේ අපි කෙලින්ම වීඩියෝ එකට. මම ටොපික් එක විදිහට ගත්තේ MC011 ඉන්න කලින් මේ දේ දැනගෙන ඉන්න කියලා. ඉතින් මට කලින් මම කිව්වා වගේ කලින් වීඩියෝ එකේදී මට වැදගත් පොයින්ට් එකක් මම ගන්නුනා. මම ඒක තමයි ඔයාලට දැන් මේ කියන්න දන්නේ. රයිට් මෙහෙමයි. ඔයාලා MC011 restriction එක ආවොත් අපි අනිවාර්යෙන්ම අපි eBay එකේ list කරපු හැම item එකක් වගේම අපි purchase invoice හදලා submit කරන්න ඕන eBay එකට. ඒ purchase invoice හදද්දී අපි හිතන තරම් ලේසි නෑ. මොකද MC011 restriction එක ආවට පස්සේ අපේ eBay account එකේ අපි list කරලා තිබුණු හැම listing එකක්ම hide වෙනවා. ඉතින් ඒ hide වුණාට පස්සේ අපිට ගන්න බෑ. අපි දන්නේ ඒ listing එක කවද්ද දැම්මේ කියලා. ඉතින් අපේ ඒ item අපි listing වලට එකතු කරපු දවස මේ restriction එක ආවට පස්සේ අපිට බලා ගන්න බෑ. ඒ නිසා අපි අනිවාර්යෙන්ම මේ purchase invoice හදද්දී අපි ඒවා buy කරපු දවස අපි eBay එකට list කරපු දවසත් එක්ක සමානුපාතික වෙන්න ඕන. උදාහරණයක් විදිහට මම eBay එකට item එකක් list කරා නම් මේ මාසේ 15 වෙනිදා ඊට දවස් 10කට විතර පස්සේ ඊට දවස් 10කට විතර කලින් තමයි මගේ purchase invoice එක හැදලා තියෙන්න ඕනේ. මම ඒ item එක supplier කෙනෙක්ගෙන් buy කරා කියලා. ඉතින් මේ MC011 restriction එක ආවට පස්සේ අපි සියලුම item අපි hide වෙනවා. ඊට පස්සේ අපිට බෑ බලා ගන්න බෑ අපිට අපි කවද්ද item list කරේ කියලා. ඒ නිසා අපි මේ restriction එක එන්න කලින් ඒකට ලෑස්ති වෙලා අපි item list කරපු හැම දවසක්ම අපි ගාව තියා ගන්න ඕන. ඒකට තමයි මම අද මේ වීඩියෝ එක අරන් ඉන්නේ. ඔයාලට ඒ කරුණ මතක් කරන්න. අපි එහෙනම් බලමු කොහොමද අපි item list කරපු දවස් හරියටම හදාගන්නේ කියලා. දැන් මම log වෙලා ඉන්නේ මගේ eBay account එකට. ඔයාලත් ඔයාලගේ eBay account එකට log වෙන්න. මෙතන ඔයාලගේ username එක තියෙනවා. මේ username එක ගාවට යන්න. මෙතන වම් අත පැත්තේ උඩම username එක ගාවට ගියාට පස්සේ මෙන්න මෙහෙම ඔයාලට පෙන්නනවා ඔයාගේ user ID එක. ඉන්නේ user ID එක ගාව ක්ලික් කරන්න. ක්ලික් කරපුවම ඔයාලව මෙන්න මේ page එකට එක්කන් එනවා. eBay selling කරන හැමෝම දන්නවා මේ page එකට එන්න. ඉතින් මේ page එකට ආවට පස්සේ මෙතන තියෙන option එක මම මේ පෙන්නන තැන item for sale කියලා. ඉතින් මේ option එක උඩවා ක්ලික් කරලා ඔයා දැනට list කරලා තියෙන item ටික බලා ගන්න යන්න. ඔයා ඒක ක්ලික් කරලා පස්සේ ඔයා විකන්නේ ඔයාගේ store එක ඇතුළට store එකක් නෙමෙයි මේක අපි item list කරලා තියෙන අපි list කරලා තියෙන එක ඇතුළට අපි විකන් ගියේ. ඒ එක්කේන ආවට පස්සේ ඔයාලට පේන්න තියෙනවා ඔයාලා list කරලා තියෙන හැම item එකක්ම. ඉතින් මේ ඔයාලා list කරලා තියෙන හැම item එකක්ම මෙතන
තියෙන නිසා අපිට ලේසි ඒ වුණාට MC011 આવොත් අපිට මෙන්න මේ විදිහට අපේ අයිටම් ටික අපි ලිස්ට් කරපු අයිටම් ටික පෙන්වන්නේ නැහැ. දැන් මෙතන මේ දකුණු අත පැත්තේ තියෙනවා sort කියලා ඔප්ෂන් එකක්. ඒ sort කියලා ඔප්ෂන් එකේ ඩිෆෝල්ට් සෙට් වෙලා තියෙන්නේ best match කියන එක. ඉතින් ඔයාලා ඉතින් තෝරගන්න time newly list කියලා තියෙන ඔප්ෂන් එක. ඒක තෝරගෙන ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරපුවාම ඔයාලා item list කරපු date එකත් එක්ක මේ පිළිවෙලට ඔක්කොම item ටික පිළිගැස් වෙනවා, sort වෙනවා. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් ඔයාලා item list කරේ කවද්ද කොහොමද කියලා මේ විස්තර ඔක්කොම තියෙනවා. ඉතින් ඔයා මේ item 100ක් list කරලා ඉතින් 200 list කරලා සමහරවිට 10ක් 15ක් වෙන්නත් පුළුවන්. ඉතින් මේ list කරලා තියෙන මේ date එක ඔයාලට පහසුවෙන් බලා ගන්න පුළුවන්. මම මෙතන පෙන්නන date එක. ඉතින් මේ date එක තමයි අපිට බලා ගන්න ඕනේ. මොකද MC011 restriction එක ආවට පස්සේ අපිට මෙහෙම අපේ item list කරපු date එක බලා ගන්න බෑ. ඒ නිසා ඔයාලා මෙතන ඔයාලගේ ස්ටෝක් එක ඇතුලේ ඔයාලා list කරලා දෙන හැම item එකක්ම මෙහෙම date එක අනුව sort කරලා හැම එකම screenshot අරගෙන තියාගන්න. ඔයාලා item එකක් දාන හැම දවසකම screenshot එකක් ගහගෙන තියාගන්න. එතකොට ඔයාලා listing එක delete කරත් ඔයාලා ඒ delete කරන්න කලින් ගත්ත screenshot එක තියෙන නිසා ඔයාලා list කරපු හැම item එකම අදාළ දවසත් එක්ක screenshot එකක් ඔයාගාව තියාගන්න පුළුවන්. ඒක ඔයාලට වැදගත් වෙන්නේ දවසක මේ වගේ MC011 restriction එකක් ආපු දවසටයි. ඉතින් මම මේ කියපු විදිහට ඔයාගේ හැම item එකකටම අදාළ වෙන්න මේ screenshot ඔක්කොම ගහගෙන තියාගන්න. මේ screenshot ගහගෙන තියාගත්තාම ඔයාලට ගොඩක් ලේසි වෙනවා. ඔයා purchase invoice හදාගත්තී ඒ අදාළ dates ඒ පිළිවෙලට මම කලින් කියපු විදිහට ඒ පිළිවෙලට දීලා invoices ටික හදාගන්න. මේ date ටික අපිට හොයාගන්න බැරි වුණොත් ඇත්තටම ආයෙ restore කරගන්න කියන කතාව සෑහෙන අමාරු දෙයක්. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඔයාලට වැදගත් කරුණක් එකතු වෙන්නේ නැති කියලා. ඉතින් ආයෙ කියන්නේ ඔයාලා කලින් වීඩියෝ එක බලලා නැත්නම් මේ වීඩියෝ එක බලන්න. එතකොට MC011 ඉන්න කලින් ඔයාලට දැනගන්න ඕන කරුණු කාරණා ගොඩක් දැනගන්න පුළුවන්. මේ restriction එකකින් ඔයාලා බේරෙයි. දැන්වත් මේ වීඩියෝ එක බලනවා නම් මේ restriction එක ආපු යාළුවෝ මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේ ඊළඟ වීඩියෝ එකෙන් මම අරන් එනවා ඒකට අදාළව අපි ડોකියුමන්ට් හදාගන්න හැටි, ඒ කරුණු ඔක්කොම හදාගන්න හැටි, අපි රීස්ටෝර් කරගන්න යන්න ඕන පාත් එක මොකක්ද කියන එක පැහැදිලි කරලා මම වීඩියෝ එකක් අරන් එනවා ඊළඟට. ඉතින් මම හිතනවා ඔයාලට මොනවද ප්‍රශ්නයක් තිබුණොත් යටින් කමෙන්ට් කරයි කියලා.